iPhone කියලා පිළිගන්න SL Multimedia YouTube channel එකට අද අපි මේ වීඩියෝ සීරීස් එකකින් ගෙනල්ලා තියෙන්නේ කොහොමද ඔය ගැට්ටිගේ බයිසිකල් වලට අලුතෙන්ම LED එක හයි කරගන්නවා නම් ඒකේ කල්පයක් වැඩි වෙන විදිහට හයි කරගන්න කියලා. සාමාන්‍යයෙන් අපි LED එක හයි කරන්න පුළුවන්. සාමාන්‍ය බැටරි එක ස්විච් එක හරහා කරන්ට් එක ලයිට් එකට දීලා අපිට ඒක වත්තු කරගන්න පුළුවන්. ඒත් මොකද වෙන්නේ කාලයක් යනකොට මේක LED එක පිච්චිලා යන එකපාරට. මොකද සමහරට බැටරි එකන්නේ charge වෙන හින්දා එතන voltage එක වෙනස් වෙන එකත් එක්කම මේ ලයිට් එකට යන කරන්ට් එක වැඩි වෙලා පිච්චිලා යන්න පුළුවන්. මම අන්න උදකට ලයිට් එක ගෑල්ලා තියෙනවා, ස්විච් එකක් ගෑල්ලා තියෙනවා, බැටරි එකක් ගෑල්ලා තියෙනවා. මේ තුන හරහා අපිට පුළුවන් කෙලින්ම සාමාන්‍යයෙන් හයි කරනවා නම් බැටරි හරහා ස්විච් එකෙන් ලයිට් එකට කරන්ට් එක දීලා ඉවරලා මේ LED එක පත්තු කරගන්න. ඒත් මෙන්න මේ දෙක අතරට මෙන්න මේ ස්විච් එකයි බැටරිය අතරට මෙන්න මේ රිලේ එකක් දැම්මොත් එහෙම 12 volt රිලේ එකක් ගෑල්ලා තියෙනවා. මෙන්න මේ රිලේ එක දැම්මොත් එහෙම මෙන්න මේ ලයිට් එකේ ආයු කාලය අපිට වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේක අපි හරියටම හයි කරගන්න කොහොමද කියලා දැන් මම අද කතා කරන්න යන්නේ මේ වීඩියෝ සීරීස් එකෙන්. මම ඔන්නකට දාලා දිනවා මෙන්න මේ රිලේ එකේ සර්කිට් එක. රිලේ එකේ සර්කිට් බෝඩ් එක කොහොමද තියෙන්නේ කියලා. මේකේ තියෙනවා කෑලි හතරක් තියෙනවා. ඒ කෑලි හතරට අපි හතරක් සම්බන්ධ කරන්න ඕනේ. ඒවට එක එකට අංක දීලා තියෙනවා. 30 87 85 86 විදියට. මේ 30 දෙන්න ඕනේ පොසිටිව් ලයිව් වයර් එකක්. ඒ වගේම 85ට දෙන්නත් ඕනේ පොසිටිව් ලයිව් වයර් එකක්. ඒ වගේම 86ට අපි දෙන්න ඕනේ ස්විච් එකට. ස්විච් එකට අපි ලයින් එකක් කරනවා 86න් 87න් යවන්න ඕනේ ලයිට් එකේ පොසිටිව් වයර් එක එතනට දෙන්න ඕනේ. අපි දැන් එකින් එක සම්බන්ධ කරගමු හිමීට කොහොමද කරගන්නේ කියලා. ඔන්න ලයිව් වයර් දෙක මම දැන් කරන්නේ අපේ ලයිව් වයර් දෙක දෙන්න තියෙනවා. ලයිව් ලයින් දෙකම එකට අමුණ ගන්නවා. අතුර අපේ ලේසි කරන්ට් එක දෙනකොට ලයිව් ලයින් දෙක ඔන්න විදිහට අමුණ ගන්නවා. මම අමුණන එක නෙච්චර නෑ, මං ගාව කනෙක්ටර්ස් නෑ. ඉතින් මම සාමාන්‍ය විදිහට අඹරලා ගන්නවා. ඒ වගේම තමයි 87 ලයින් එක අපි දෙන්න ඕනේ ලයිට් එකට. 87 ලයින් එක දෙන්න ඕනේ ලයිට් එකට. 87 ලයින් එක මම දැන් හොයාගත්තා. 87 ලයින් එක ඔන්න මේ තියෙන 87 ලයින් එක. 87 ලයින් එක කෙලින්ම ඔය විදිහට නමලා ගන්නවා. ඔන්න පොඩ්ඩක් ඉස්සරහින්ම නවා ගන්නවා මට හොයාගන්න ලේසි වෙන්න. 87 ලයින් එක. ඊළඟට ඉතුරුලා තියෙන ලයින් එක තමයි 86 ලයින් එක. ඒක කෙලින්ම දෙන්න ඕනේ ස්විච් එකට. ඒක කෙලින්ම දෙන්න ඕනේ ස්විච් එකට. දැන් ඔන්න මේ විදිහට අපි හයි කරගමු. කොහොමද හයිටම හයි කරගන්නේ කියලා ඉවරලා ඔන්න මම දැන් රිලේ එකට මුලින්ම මම ලයිට් එකේ පොසිටිව් ලයින් එක තමයි දෙන්න යන්නේ. මේක දිග අරගත්තම නමාගත්ත එක අඳුර ගන්න ලේසි වෙන්න හදාගත්ත එක. ලයිට් එකේ පොසිටිව් ලයින් එක මම දෙනවා මේකට දැන්. මම මේවා සාමාන්‍ය සම්බන්ධ කරන එක නේ හිතන්න එපා. කනෙක්ටර්ස් නැහැ. මම ඒ ඉඳ සාමාන්‍ය විදිහට අම්බර ගන්නවා. ඉන්සුලින් එකක් දාගමු අපි. ටේප් එකක් තියෙනවා. ටේප් එකෙන් අපි ඉන්සුලින් එක දාගමු. නැත්නම් එකිනෙකට ෂොට් වෙන හින්දා. ඊළඟට අපිට තියෙන්නේ ස්විච් එකට වයර් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. ඊළඟට අපි 86 ලයින් එක 86 ලයින් එක අරගෙන අපි ස්විච් එකට සම්බන්ධ කරගමු. හරි මේක ඉන්සුලින් කරගත්තා මෙන්න මේ විදිහට. දැන් අපි 86 ලයින් එක අරගෙන ඉවරලා ස්විච් එකට දාගමු. මේ විදිහට ස්විච් එකෙත් අපි එක ලයින් එකකට සම්බන්ධ කරගන්නවා 86 ලයින් එක. ඔන්න ඔෆ් ස්විච් එකක් මේක කඩේ ගන්න තියෙනවා. ඇත්තට මේ රිලේ එක රුපියල් 150ක් විතර තමයි කඩේ වෙන්නේ. ස්විච් එක රුපියල් 100ක් විතර එනවා. ලයිට් නම් ඉතින් එක එක මිල ගණන් වලට තියෙනවානේ. රුපියල් 150ක් විතර මේ රිලේ එක දාගන්න. මොකද නැත්තම් ඔය කට්ටිය රුපියල් 1500 2000ක් විතර නම් ලයිට් එකක් දාලා ඔක මාසෙන් දෙකෙන් පිච්චිලා ගියොත් වැඩක් නැහැ. අපි මේකටත් පොඩි ඉන්සුලින් එකක් දාගමු. මෙන්න මේ විදිහට ටේප් කැල්ලක් තියෙනවා. හරි ඊළඟට අපිට තියෙන්නේ ලයිව් වයර් එකයි ස්විච් එකේ ලයිව් වයර් එක දෙන්න තමයි ඊළඟට අපි දෙන්න ඕනේ ස්විච් එකේ අනිත් වයර් එක. ස්විච් එකේ අනිත් වයර් එකයි ලයිට් එකේ නෙගටිව් වයර් එක අපි කනෙක්ට් කරගන්න ඕනේ.
ලයිට් එක නෙගටිව් වයර් එක අපි කනෙක්ට් කරගන්න ඕනේ. ඒ දෙක තමයි අපි නෙගටිව් සයිඩ් එකට යන්නේ. කියන අපි නෙගටිව් කරන්ට එකක් කෙලින්ම දීලා තියෙන ලයිට් එකට පොසිටිව් එක තමයි අපි කඩන්නේ. ඇත්තට මේ රිලේකින් වෙන්නේ ඔකට්ටියගේ ලයිට් එකේ බල්බ් එකේ 12 වෝල්ට් බල්බ් එකෙන් සහි කරන්නේ. 12 වෝල්ට් වඩා වැඩි වුණොත් රිලේ එක වැඩ කරන්නේ නැහැ. 12 වෝල්ට් වඩා අඩු වුණොත් රිලේ එක වැඩ කරන්නේ නැහැ. හරියටම 12 වෝල්ට් තියෙන්න ඕනේ. අන්න ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඒකයි අපි රිලේ එකක් දාගන්නෙත්. හරි. මම සර්කිට් එක දැන් අයින් කරා. සර්කිට් එක මම ඉස්සරහට ආය දාන්නම්. දැක්ක නැති කට්ටිය බලා ගන්න. හරි මෙන්න මේ වයර් දෙක අපි දැන් බැටරියට කනෙක්ට් කරගමු. මෙන්න තියෙන බැටරිය. හරි. හරි මෙන්න මම දැන් කනෙක්ට් කරගෙන තියෙන්නේ බැටරියට ලයිව් වයර් එකයි උඩ වයර් එකයි. මෙන්න ස්විච් එක දැන් ඔෆ් එකේ තියෙන්නේ. අපි ස්විච් එක ඔන් කරගමු. අන්න බල්බ් එක වැඩ කරනවා. ඒ කියන්නේ රිලේ එක through පාස් වෙලා කරන්ට් එක ලයිට් එකට යනවා. ඒ කියන්නේ අපි වැඩේ සාර්ථකයි. බලමු රිලේ එකේ ප්‍රතිචාරය කොහොමද? රිලේ එකක් ඇත්තටම රිලේ එක ඇතුළ කොහොමද වෙන්නේ? රිලේ එක දැන් අපි මේක වැඩ කරනවා නම් ඇත්තටම අපි දැකලා නැහැ රිලේ එක කොහොමද කියලා. බලමු රිලේ එක. ඔය ඉතින් රිලේ එක අපි ඔන්න කරන්ට් එක ස්විච් එක දාපුවම ඔකට පේනවා මෙතන තියෙන තම කම්බි දෙක. මෙන්න මේ තම කෑලි දෙකට ගෑවෙනවා. ඒ කියන්නේ කරන්ට් එක පාස් වෙනවා. 12 වෝල්ට් අඩුවෙන් ආවොත් එහෙනම් ඔය දෙක ගෑවෙන්නේ නැහැ. පාස් වෙන්නේ නැහැ කියන කරන්ට් එක. මම ඔන්න ස්විච් බෝඩ් එක ආයෙ දැම්මා දෙකම නැති කට්ටියට මේක බලාගන්න කියලා මම ඔකට ඉල්ලනවා. ඒ වගේම මගේ තව වීඩියෝ බලන්න කැමති නම් මගේ channel එක subscribe කරගන්න කියලා ඔය කට්ටියකින් මම ඉල්ලනවා.